කොහොමද යාළුවනේ? ඔන්න ඉතින් මම අදත් වාක්‍ය පොඩි වාක්‍ය හයක්ම තියෙනවා ඔයාලට ගෙනල්ලා. ඉතින් අපි බලමු කොහොමද මේ වාක්‍ය හය ලියන්නේ කියලා. පළවෙනි වාක්‍යය නම් ඒ කියන්නේ. ඒ කියන්නේ කොහොමද? ඒ කියන්නේ that's means. That mean. That means. මට විශ්වාසයි. කොහොමද කියන්නේ? I'm sure. I'm sure. ඊට පස්සේ අනික ඉක්මන් කරන්න. කොහොමද කියන්නේ? ඉක්මන් කරන්න. හරි. Hurry up. Hurry up. සියල්ලටම ප්‍රථම. කොහොමද? සියල්ලටම ප්‍රථම. First of all. සියල්ලටම ප්‍රථම. සියල්ලටම අවසානයේ. කොහොමද? Last of all. Last of all. හරිද? හරියටම හරි. කොහොමද කියන්නේ? හරියටම හරි. Right on. Right on. අපි ආයි එක සැරයක් කියමු බලන්න. ඒ කියන්නේ that's mean. ඒ කියන්නේ that's mean. මට විශ්වාසයි. I'm sure. ඉක්මන් කරන්න. Hurry up. සියල්ලටම ප්‍රථම. First of all. සියල්ලටම අවසානයේ. Last of all. හරියටම හරි. Right on. මං හිතනවා ඔයාලට මේ වගේ වාක්‍ය ගොඩාක් වැදගත් වෙයි කියලා. මොකද මේ වගේ වාක්‍ය වලින් තමා ගොඩක් දුරට මේ අපිට ඉගෙන ගන්න හරිම ලේසි වෙන්නේ. ඉතින් මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න.